රිසල්ට්ස් ආවත් නෑ මොන වගේ රිසල්ට් එකක් ආවත් මේ පාර ඔයා එක්සෑම් කරන්න හිතාගෙන හිටියේ නම් මේ තමයි ඔයා ගන්නම ඕන අපේ මාස්ටර් ප්ලෑන් එක. කොහොම හරි මේ ජාතියේ සුපිරි ප්ලෑන් එකක් නම් ඔයාට ආයේ හම්බෙන්නේ නෑ. ඒක හින්දා ඉක්මනට අපිට මැසේජ් එකක් දාලා ඔයාගේ ලස්සන ප්ලෑන් එකත් ඔයාගේම කරගන්න. මුලින්ම තියෙන මේ වගේ ඉන්ට්‍රෝ පේජ් එකට ඔයාගේ all about me motivation corner එකක් තියෙනවා. ඊළඟට ඔයාගේ මූඩ් එක ට්‍රැක් කරන්න, ස්ටඩි අවර්ස් ගාන ට්‍රැක් කරන්න, ස්ක්‍රීන් ටයිම් එක ට්‍රැක් කරන්නත් ස්පේසස් තියෙනවා. ඊට පස්සේ ඔයාගේ ස්ටඩි ටයිම් ටේබල් එක ඇඩ් කරන්නත් ස්පේස් එකක් තියෙනවා. ඔයාගේ ග්‍රේඩ් 12 and 13 term test results add කරන්නත් ස්පේස් එකක් තියලා තියෙනවා. ඒවා මාක් කරන්න ලස්සන චාට් එකකුත් අපි ඇඩ් කරලා තියෙනවා. ඊළඟට තියෙන්නේ සබ්ජෙක්ට් එකෙන් සබ්ජෙක්ට් එකට ඔයා කොහොමද වැඩිපුරම පාඩම් කරන්න ඕන ටොපික්ස් ටික හොයාගන්නේ කියලා. ඒක ග්‍රේඩ් 12 වලටයි 13 වලටයි පේජස් වෙන වෙනම ඇඩ් කරලා තියෙනවා. ඒ ටොපික්ස් වල රෙකෝඩින්ග්ස් බැලුවද, නෝට්ස් බැලුවද, ෂෝට් නෝට්ස් හැදුවද, පාස් පේපර්ස් කරාද, ඒ ඔක්කොම මේකට ඇඩ් කරන්න පුළුවන්. ඊළඟට ඩේලි මොන වගේ සබ්ජෙක්ට්ස් ඔයා කරන්න ඉන්නේ, පාස් පේපර්ස් කොහොමද කරන්න ඉන්නේ, ඒ හැම දෙයක්ම කරන්න ස්පේසස් වෙනම ඇඩ් කරලා තියෙනවා. කම්මැලි හිතෙන්නේ නැති වෙන්න වැඩ කරගෙන යන්න පුළුවන්. පාස් පේපර්ස් වලට වෙනම ස්පේස් එකක් ඇඩ් කරලා තියෙනවා. කලර්ස් තුනකින් සබ්ජෙක්ට්ස් තුනට වෙන වෙනම. ඊළඟට තියෙන්නේ මන්ත්ලි ප්ලෑන් එක. මන්ත් එකෙන් මන්ත් එකට වෙන වෙනම කොහොමද ඔයා සබ්ජෙක්ට්ස් ටික වෙන් කරගන්නේ, පාස් පේපර්ස් කොහොමද වෙනම බෙදාගන්නේ, මොනවද මේ මාසේ ගෝල්ස්, ඒ හැම දෙයක්ම ඇඩ් කරන්න පුළුවන් විදිහට තමයි මේ බුක් එක හදලා තියෙන්නේ. ඊළඟට තියෙනවා දවසින් දවසට වෙන වෙනම ඔයා මොනවද පාඩම් කරන්නේ, පැය කොච්චරක් පාඩම් කරාද කියලා බලන්න පුළුවන් පේජස් ටිකක්. එකක් කිව්වට මේ මාස පහටම හරියන තමයි ඒ ටික ඔක්කොම ඇඩ් කරලා තියෙන්නේ. ඊට පස්සේ අන්තිමට තියෙන්නේ ෆයිනල් කවුන්ට්ඩවුන් එක. ඒක නම් සීක්‍රට් එකක්. ඔයාගේ එක්සෑම් එකට වීක්ස් දෙකකට කලින් ඉඳන් තමයි මේකේ වැඩ ටික කරන්න තියෙන්නේ. මේ තියෙන්නේ අපි කස්ටමයිස් කරපු ෆ්‍රන්ට් කවර් එකයි. මේ තියෙන්නේ ඒකේ බැක් කවර්. ඔයාලටම අයිඩියා එකක් එයි කොයි වගේ ස්ට්‍රෝං කවර් එකක්ද තියෙන්නේ. මේ මාස පහම හැමදාම පාවිච්චි කරත් ඩැමේජ් වෙන්නේ නැති සුපිරි කවර් එකක් එක්ක තමයි එන්නේ. ඉක්මනට මැසේජ් එකක් දාන්න.